වසවිස නැති වගාවක් තහවුරු කරන්න හොඳම පරිසරය තමයි ගෘහස්ථිතව අපි ජීවත් වෙන ගෙවතු වගාව. මොකද අපි දන්නවා පසුගිය කාලෙකදී කාබනික වගාවක් කියන්නේ දීපෝයාප්ත කරන්න ගිහිල්ලා ඒ කියන්නේ වගාව සම්පූර්ණයෙන්ම නැහිටුනේ. මොකද අවුරුදු 60කට වඩා අපි රසායනික කෘෂිකාර්යයේ නියැලුණු හින්දා. ඒකින්ද මහ පරිමාණ වගාවක් කරන්න බෑ. නමුත් අපි මේ ජීවත් වෙන ගෙවතු පරිසරයේ අනිවාර්යයෙන්ම ඔබ අපට අනිවාර්යයෙන්ම හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ වසවිස රහිත වගාවක් තහවුරු කරගන්න. ඒකට කාබනික වගාවක ප්‍රතිලාභ මම කියන්නේ යන්නේ නැහැ. නමුත් ඒකට තියෙන දායකත්වය කොහොමද අපි ගෙවතු පරිසරයක ලබා ගන්නේ කියන හැකියාව තමයි අපි අද කතා කරන්න හදන්නේ. විශේෂයෙන්ම කාබනික වගාවක වඩාත්ම වැදගත් වන්නේ ගුණාත්මක ඒ කියන්නේ කාබනික පොර නිෂ්පාදනය. අපි දන්නවා ඔබ මෙතකුත් නන්නනාකාරයේ ගිනගෙන ඇති ගෙදර ගෙවතු පරිසරයේ කොහොමද කාබනික පොර හදන්නේ කියලා. නමුත් ඔබ හිතා ගන්න අපිට කිය යුතු එක දෙයක් තියෙනවා. කාබනික පොර වල සංයුතිය අපිට කතා කරන්න බෑ. මොකද ඒක හදන ක්‍රමයක් ඒ කියන්නේ ඊට භාවිතා කරන අමුද්‍රව්‍ය මත වෙනස් වෙන හින්දා. නමුත් අපගේ මුල් තැන් ගෙහින් නිකුත් කරන නිකන් පිට කරන ඒ කියන්නේ කාබනික අපද්‍රව්‍ය නැත්නම් අපි දන්නවා එළවලු, මස් මාළු, හාල් මැසියටි, පොල් කුඩු මේ ආකාරයේ নানা ප්‍රකාර දේවල් අපිට එකතු කරගත්තොත් ඒක අපිට කාබනිකව දිරා ගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම එයින් ඇති වෙන්නේ ඉතාමත් ඉහළ ගුණාත්මක ඒ කියන්නේ කාබනික පොහොරක්. මේ කාබනික පොහොර අනේ සාමාන්‍ය සිදුවන්නේ ශුද්ධ ජීවීන්ගේ අනුසාරයෙන්. නමුත් ඒකට ලොකු දායකත්වයක් දෙනවා. ඔබට ඒ කියන්නේ හැකියාවක් තියෙනවා නම් මේ කාබනික පොහොර ක්‍රමවේදය තුළට ගැඩවිල්ල ඒ කියන්නේ අපිට හිතවත් පාංශු පරිසරයේ ඉන්න මහා ජීවියා ගැඩවිලා ඒකට එකතු කරගන්න පුළුවන්. මේ සඳහා සරල උපක්‍රමයක් තමයි අද අපි ඔබට කියන්න හදන්නේ. විශේෂයෙන්ම ඔබ දන්නවා නාගරික පරිසරයේ අඩු ඉඩකඩ සමහර විට පස් ස්වභාවික පස් තට්ටුවක් නැති වෙන්න පුළුවන්. සමහර විට ඒ කියන්නේ කොන්ක්‍රීට් දාලා කියන්නේ ඉන්ටර්ලොක් ගල් වලින් හදාගත්ත පරිසරයක් වෙනවා. ඒ කිම වුණත් ඔබට පුළුවන් මේ ක්‍රමය කරන්න. මෙතනදී ඔබට කරන්න තියෙන එකම දෙයයි ඒ කියන්නේ ගෙදර එකතු වෙන මුල්තැන්ගේ එකතු වෙන කාබනික පොර ටික ඔබ නිරන්තරයෙන් එකතු කරගන්න ගෙදර ඉවත් කරලා දාන හාල් ගෝණි වල. ඒක ගිහිල්ලා ඒ කියන්නේ ඔබට අවශ්‍ය සෙවන පරිසරයකදී ඒක නිරන්තරයෙන් එකට එකතු කරගෙන පුරවන්න. මේ පිරවීම තමයි ඔබට කල යුත්තේ. ඒකට පිරුණාට පස්සේ ඔබ ඒක ලිබේම තියන්න තෙත් කරන්න ඕන වර්ෂාවට තිබුණක් කමන්නේ. නමුත් මෙතනේ තියෙන ගැටිවත් මේ වාසිදාගත තමයි ඔබට ඒ කියන්නේ ඒ හාල් ගෝණි වල තියෙන සයවර මේ කියන්නේ පතුලේ ඒ ආශ්‍රිතව ඒ කියන්නේ ආකර්ෂණය කරනවා යට ඉන්න ගැඩවිල්ලෝ. ඒ ඉන්ටර්ලොක් ගල් අස්සෙන් ඇවිල්ලා ඒ සතුන් ඒ කියන්නේ ඔබගේ ඒ කාබනික පොර ක්‍රියාවලිය ඇතිකරන ශුද්ධ ජීවන්ට අමතරව දායකත්වයක් දෙනවා. මෙන්න මේ සරල ක්‍රමවේදය තමයි අද ඔබට අපි කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. නාගරික පරිසරයේ මුල්තැන්ගේ එකතු වෙන කුණු කසල මගින් කාබනික පොර නිපදවීමේ ක්‍රමවේද ගොඩාක් තිබුණා. අද අපි ඔබට පෙන්වන්නේ ඉවතලන මේ හාල් ගෝණි. එතකොට මේ වගේ වල එකතු වෙන අපද්‍රව්‍ය ශුද්ධ ජීවීන් ආශ්‍රිතව කරන කොම්පොස්ට් ක්‍රියාවලට අමතරව ගැඩවිලා කොහොමද උපයෝගී කරගන්නේ කියන එකයි. සමහර විට ඔබ පුදුම වෙනවා ඇති මේ වගේ ඉන්ටර්ලොක් ගල් තියෙන කොන්ක්‍රීට් පරිසරයක වුණත් ගැඩවිල්ල ඉන්නවාද කියන එක. නමුත් බලන්න මේ තියෙන්නේ ඒ කියන්නේ මගේ ගෙදර මම පාවිච්චි කරන මේ කොම්පොස්ට් ක්‍රියාවලියේදී ගැඩවිලා භාවිතා කරන්නට උපයෝග කරගන්නේ මේ ඉවතලන හාල් ගෝණි. එතකොට මේ තියෙන්නේ විවිධ අවස්ථාවලදී ඒ කියන්නේ පුරවන ලද හාල් ගෝණි මේ තියෙන අලුත්ම එක මේ තියෙන්නේ සාමාන්‍ය ක්‍රමයෙන් පිරීලා ගිය එක මේ තියෙන්නේ කොම්පොස්ට් ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම මේ ඉපිරි වෙච්ච එක මේ තියෙන්නේ සක්‍රීයව මේ කියන ගැඩවිල් ගහණය කොම්පොස්ට් ක්‍රියාවලියට එකඟවන්නේ කොහොමද කියන එක මේ බලන්න. ඔබට පේනවා ඇති මේ ගැඩවිල්ලුන්ගේ ගහණය. මේ ගැඩවිලා මේ හාල් ගෝණියේ තියෙන සයවර සිදුරු මගින් මේ කාබනික ද්‍රව්‍ය වලට ගිහිල්ලා මේ ඉන්ටර්ලොක් ගල් අතරින් පාංශු පරිසරයෙන් ඇතුළට ඇවිල්ලා ඔක්කොම මේ පරිසරය ඇතුලෙන් ගිහිල්ලා මේ ක්‍රියාවලියට උපයෝගී වෙනවා. බලන්න කොච්චර ඉන්නවද කියලා මේ ගැඩවිල්ලෝ. සමහර විට ඒ කියන්නේ ඔබ
මෙහෙම අත ගහන්නේ නැතුව ඇති ගැඩවිලා. නමුත් මේ ගැඩවිලා කියන්නේ ඇත්ත වශයෙන්ම ඒ කියන්නේ වගාවකට අපිට උපකාර වෙන ඊ타ත්ම හිතවත් මිත්‍රශීලීම සතා. මේකට ඇස් නැහැ, කන් නැහැ, එතකොට ඇට සැකිල්ලක් නැහැ. නමුත් මේ සතා මේ කරන ක්‍රමවේදය මේ වගේ කොම්පෝස්ට් ක්‍රියාවලියක් ඇතිකරන්න බලන්න කොච්චරට උදව් වෙනවද කියලා. මේ බලන්න දීරපු කොම්පෝස්ට්. කොට මේ කොම්පෝස්ට් ගුණාත්මකයෙන් ඉතාමත් ඉහළයි. මොකද ඔබ දන්නවා නාගරික පරිසරයක විශේෂයෙන්ම අපි ගන්න එළවලු පළතුරු හැම එකකම يعني නගරයේ මේ විලංසනින් ගේන හැම බඩුවකම බැරලොහ ඉතාමත් වැඩියෙන් තියෙනවා. බැරලොහ කියන්නේ ඊයම්, රසදිය, කැඩ්මියම්. අපි දන්නවා ඒ වල ආපදා ගොඩක් දේවල් තියෙනවා. මේවා මේ සතා දිරීමේදී කරන්නේ මෙයාගේ මේ ඇඟ ඇතුලේ ඒ බරලොහය ඉතුරු කරගෙන ඒ කියන්නේ කොම්පෝස්ට් හැදීමේදී කාබනික පොහොර විදියට අපිට මේ ගුණාත්මකයෙන් ඉහළ කොම්පෝස්ට් ප්‍රමාණයක් දෙනවා. ඒ හින්දා මේ ක්‍රමවේදයෙන් කොම්පෝස්ට් හැදීමේ ක්‍රියාවලියකදී අපි ගන්නේ ඒ කියන්නේ ගුණාත්මකයෙන් වගේම ඒ කියන්නේ අපේ ජීවිත ආරක්ෂාවට ඉතාම වැදගත් කොම්පෝස්ට් ගුණාත්මකයෙන් ඉහළ කොම්පෝස්ට් ප්‍රමාණයක්. ඒකින්ද අපි අපේ මේ අපද්‍රව්‍ය මේ වගේ ගෝණි මේ වගේ එකතු කරලා මේ කුඩා පරිසරයේදී පස සම්බන්ධයක් නැතුව නමුත් ඒ සතා මේ සිදුරු වශයෙන් එළියට ඇවිල්ලා අපිට මේ ක්‍රියාවලියට උදව් කරන්නේ ඉතින් කොම්පෝස්ට් ක්‍රියාවලියෙන් ඉතාමත්ම පරිසර හිතකාමී වගාවකට අවශ්‍ය ජෛව පොහොරක් අපිට ලබා දීමට මේ පුංචි සතා උදව් වෙන එකයි. මෙම ක්‍රමවේදය සරලයි. ඒ කියන්නේ අපිට තියෙන්නේ ඒ කියන්නේ හාල් ගෝණි පිරෙන වෙදකොට ඒ කියන්නේ පිරුණු අවස්ථාවකදී ඔබ යන්තම් උස්සලා බලන්න ගැඩවිලා පල්ලෙහා ඉන්නවද කියලා. මේ බලන්න. දැන් මෙයාලට ඒ කියන්නේ මේ ටික දිරවන්න ඔබට කරන්න තියෙන එක දෙයයි මේ වගේ එකතු කරලා මේක මුණින් අතට හරවන්න. මේ වගේ තිබ්බම මෙයා ඉක්මනින්ම ඒ කියන්නේ අපිට අවශ්‍ය කොම්පෝස්ට් ටික කරනවා. ඒ ක්‍රියාවලිය පහසුවෙන්ම කරලා දානවා. දැන් මේ වගේ ඉන්න අවස්ථාවක එයා අනිවාර්යයෙන්ම පල්ලෙහාට ඒ කියන්නේ බඩ ගාගෙන යනවා. වගාවක පරිසර දෙකක් තියෙනවා. එකක් පාංශු පරිසරය, ඒ වගේම ඒ කියන්නේ අපි මේ ජීවත් වෙන වායව පරිසරය. ඒකට ගහක් හැදෙන්නේ මූල මණ්ඩලයේ පසල තියෙනකොට ඒ කියන්නේ කන කොළ තියෙන වායව පරිසරය. මේ පරිසර දෙකට අපිට ස්වභාවිකව ජීවීමේ දායකත්වය දෙන ප්‍රධාන සතුන් දෙදෙනෙක් ඉන්නවා. වායව පරිසරයේදී අනිවාර්යයෙන්ම මීමැස්සා දායක වෙනකොට භූගත පරිසරය පාංශු පරිසරයේදී දායකත්වය දෙන්නේ මේ කියන අපූර්ව සතා ගැඩවිලා. එතිහින්ද ඔබ සාමාන්‍යයෙන් පිළිකුල් කරන්න එපා. සමහර විට ඔබ යන මාර්ගයේ ගැඩවිලෙක් මතුවී ජීවිතය ඒ කියන්නේ දිනා ගන්න එයා සමහර විට ලොකු අරගලයක ඉන්නවා පෙන්නපුවා දඟලනවා ඇති. ඉතින් ඔබට අපි ඇත්ත වශයෙන්ම දෙන උපදේශ තමයි මේ සතා වෙනුවෙන් උදව් වෙන්න, කාරුණිකව උදව් වෙන්න. මොකද මේ සතාගේ සගයන් ඇත්ත වශයෙන්ම මේ අවස්ථාවේ අප වෙනුවෙන් ලොකු කාර්යයක් ඒ කියන්නේ භූගත පරිසරයේ ඉඳගෙන මානව සුභ සිද්ධිය සඳහා දායක වෙනවා. ඉතින් ඒ හින්දා එවැනි සතෙක් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම කාරුණිකව උපකාර කරගන්න. මොකද මෙවැනි කොම්පෝස්ට් ප්‍රමාණයක් හදන්න මේ කාලේ අපි දන්නවා ඒ කියන්නේ වැය කරගන්න සම්පත් අඩු ඒ කියන්නේ කිසිම දෙයක් නැතුව මේ සතා ඒ කියන්නේ අපිට නොමිලේ දෙන මේ කොම්පෝස්ට් නිෂ්පාදනය ගැන ඇත්ත වශයෙන්ම දායක වීමට මේ අපූර්ව සතා ගැන කාරුණික වී අපේ නිෂ්පාදනයට දායක කරගන්න. Thank you.